මේක නම් ඔයා දැනගෙනම ඉන්න ඕනේ සුපිරි platform එකක්. අපි ඔෆිස් එකක වැඩ කරද්දි එහෙම නැත්නම් අපි এডুকেෂන් වැඩක් කරද්දි නැත්නම් එදිනෙදා අපේ බිස්නස් එකේ හරි මොනවා හරි වැඩක් කරද්දි අපිට PDF edit කරන්න, image generate කරන්න, image crop කරන්න මේ වගේ වැඩ ගොඩක් කරන්න වෙනවා. මම අද කියලා දෙන්න හදන්නේ මේ හැම දෙයක්ම කරන්න පුළුවන් එක තැනක් ගැන. මෙතනින් PDF edit කරන්න, paragraph ලියන්න, image crop කරන්න, background remove කරන්න, ඒ විතරක් නෙමෙයි AI වලින් ඔයාලට කැමති image එකක් generate කරගන්න පවා මේ platform එකේදී ඔයාලට කරන්න පුළුවන්. ඉතින් මේක නම් ඔයා දැනගෙනම ඉන්න ඕනේ සුපිරි platform එකක්. මේ මොකක්ද කියලා දැනගන්නයි, කරන වැඩ ටික දැනගන්නයි අපේ channel එක subscribe කරලා bell button එකත් click කරලාම අද වීඩියෝ එකට යමු. අයිබෝවන් Google සිංහල YouTube channel එකට අදත් ආදරෙන් පිළිගන්න. මුලින්ම කිව්වා වගේ මම අද කියලා දෙන්න හදන්නේ ඔයාගේ ඕනම වැඩක් ලේසියෙන් කරගන්න හැම දෙයක්ම තියෙන සුපිරි platform එකක් ගැන. මම මුලින්ම පෙන්නන්නම් මේ platform එකට යන විදිය. ඔයාගේ browser එකේ search කරන්න tiny-wow එක තමයි මේ website එක. මෙන්න මේ විදිහට ඔයාලට Google එකේ search කරලා මේ site එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් මේ සයිට් එකේ URL එක tinywow.com ඔයාලට ගිය ගාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාව අරගෙන යයි. ඉතින් මෙතනට ගියත් මෙතනින් එහාට ඔයාලට මේක තනියම ඉගෙනගෙන ඉස්සරහට යන්න පුළුවන් තරමට හොඳ platform එකක්. ඔයාලට පේනවා free tools to make your life business simple education මේ වගේ මෙතනින් කරන වැඩ ටික ඔයාලට සයිට් එකෙන් බලා ගන්න පුළුවන්. සහ එක කැටගරි වලට අදාළව මේ සයිට් එකේදී ඔයාලට කරන්න පුළුවන් වැඩ මෙතන කැටගරි කරලා තියෙනවා. ඉතින් මේකට sign in වෙන්න ඕනේ නැහැ. sign in වෙන්න නැතුව වුණත් අපිට මේකේ වැඩ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම PDF කියන ටැබ් එකට ගිහින් පෙන්නන්න. ඔයාලට පේනවා PDF ටැබ් එකට ගියාම PDF edit කරන්න, PDF එකක් Word එකට convert කරන්න, නැත්නම් JPEG image එකක් PDF එකක් ගන්න, PDF එක merge කරන්න වගේ ගොඩක් දේවල් මෙතන කරන්න පුළුවන්. තව මේ පැත්තේ තියෙනවා image සම්බන්ධව නැත්නම් writing tools, video editing නැත්නම් අනිත් files වල කරන්න පුළුවන් changes මේ හැමදේම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් එකක් කියලා නෙමෙයි 100 ගාණක් වැඩ මේකේ තියෙනවා. ඔයා බලන්න මෙතන මෙයාලා පෙන්නනවා online tools 200කට වැඩි සංඛ්‍යාවක් මෙතන තියෙනවා. මේක සම්පූර්ණම AI එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය භාවිතා කරලා වැඩ කරන platform එකක්, වැඩ කරන site එකක්. ඉතින් ඔයාට එක දේවල් කරන්න පුළුවන් විවිධ tools 200කට වැඩිය මේ site එකේ තියෙනවා. ඒ වගේම ඔයාලට පෙන්නනවා කොච්චර මේකේ සාමාන්‍ය active usersලා මොන වගේ දේවල් කරලා තියෙද, කොච්චර file convert කරලා මේ වගේ දේවල් කරලා තියෙද කියලා. මම ඉතින් පහළට යනවා. මෙයාලා පහළට ඇද්දි most popular tools පෙන්නනවා. ඔයාලට බලන්න පුළුවන් background remover. අපි background remove ගැන මීට කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඒකත් ඕනනම් බලන්න පුළුවන්. ඔයා product images හදන කෙනෙක් වගේ නම් background එක remove කරන විදිහ ගැන. content improve කරන්න, PDF එක JPEG කරන්න මේ වගේ මේ all tools මම ක්ලික් කරොත් ඔයාලට පේනවා. හිතන්න බැරි තරම් ලොකු වැඩ ගොඩක් කරන්න පුළුවන් tools මේ site එකේ ඔයාලට තියෙනවා. මම දෙක තුනක් නිකමට පෙන්නන්නම්. මම මේකේ ආසම එකක් තමයි මෙන්න මේ AI image generator එක. midjourney වගේ ඔයාලා සමහරවිට පාවිච්චි කරලා ඇති image generate කරන්න AI වලින්. ඉතින් ඔයාලට පේනවා හරිම ලේසියෙන් මෙතනින් අපට ඕන දේ prompt කරලා image එකක් generate කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒ වගේ එක එකනා prompt කරලා generate කරපු images මෙතන පෙන්නනවා. අපිට ඕන මේක download කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ වගේ image එකක් උඩට යද්දි ඒ image එක ලබා ගන්න මේ කවුරු හරි මේක අවශ්‍ය කෙනා එයා prompt කරපු එයා දුන්නු prompt එක මෙන්න මෙතන මේ විදිහට පෙන්නනවා. ඉතින් අවශ්‍ය කෙනෙකුට මේ ගැන අවධානයක් දැනගන්න මේකත් හොඳ point එකක්. prompt කරන විදිහ AI වලින් AI වලදී prompt කරන්න ඕන විදිහ ඉගෙන ගන්න. ඉතින් ඔයාලට මේ වගේ image කොටක් බලා ගන්න පුළුවන්. මම මේක යටටම යන්නම්. මෙයාලා කියනවා මේකේ generate කරන ඕනම image එක කියන්නේ මේ AI tool එක භාවිත කරලා generate කරන ඕනම image එකක් අපිට personal හරි commercial හරි කිසි use කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි මේක මේ අපි generate කරන image එක මේ විදිහට public gallery එකකට add වෙනවා.
ඕන කෙනෙකුට එක යූස් කරන්න මෙයාලා අවස්ථාව දෙනවා. කියන්නේ වෙන කෙනෙක් ජෙනරේට් කරපු ඉමේජ් එකක් වුණත් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙතනින් පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති ප්‍රොම්ප්ට් එකක් මෙතන දාලා අපිට කැමති විදිහේ ඉමේජ් එකක් ජෙනරේට් කරන්න පුළුවන්. අපි මොනවද දාන්නේ? chatgpt sort කියලා මම නිකමට නිකන් පොඩි ප්‍රොම්ප්ට් එකක් දෙනවා ඉමේජ් එක ජෙනරේට් කරලා බලන්න. අපි බලමු මෙයා මොන වගේ රිස්පොන්ස් එකක් අපිට දෙයිද කියලා. right ඔයාලට පේනවා මෙන්න මේ වගේ සිම්පල් ඉමේජස් දෙකක් අපිට දුන්නා. මොකද මම ලොකු දේවල් මුකුත් ප්‍රොම්ප්ට් කරේ නැහැ. බොහොම පුංචි දේවල් දෙකක් ප්‍රොම්ප්ට් කරේ. ජෙනරේට් මෝඩ් ගිහලා අපිට තවත් ඉමේජස් ජෙනරේට් කරගැනීමේ හැකියාව තියෙනවා අපි දුන්න ප්‍රොම්ප්ට් එකටම. ඉතින් මම නිකමට මේ සාම්පල් එකක් ඔයාලට පෙන්නුවේ. මොකද මේක මම මේ සයිට් එකේ මම කැමතිම ටූල් එකක් හින්දා බොහොම ලේසියෙන් ඉමේජ් ජෙනරේට් කරගන්න. හරි අපි මම ආයේ හෝම් පේජ් එකට යන්න. ඉතින් එහාට තව ටූල් ගොඩක් මේක තියෙනවා. මුලින්ම වගේ රිමූව් බෑග්ග්‍රවුන්ඩ් ටූල් එකට ගියොත් ඔයාලට පේනවා කරන්න මොකුත් දේවල් නැහැ. අපිට කෙලින්ම ඉමේජ් එකක් මෙතනට අප්ලෝඩ් කරලා අපේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි මේ වගේ අප්ලෝඩ් කරන ඉමේජ් එකක් පැයක් කාලයක් විතරයි මේක තියෙන්නේ. ඊට පස්සේ ඔටෝ ඩිලීට් වෙනවා. ඔයාලට මෙතන පෙන්නනවා බෑග්ග්‍රවුන්ඩ් රිමූවර් වැඩ කරන විදිහ. මම තව අපි බලමු තව මොනවද ටූල්ස් තියෙන්නේ කියලා මේ සයිට් එකේ. PDF compressor එකක් මෙතන තියෙනවා. ඒ කියන්නේ බර වැඩි මොකක් හරි ලොකු PDF එකක් තියෙනවා. ඔයාලට මේක යූස් කරලා මේ PDF එකේ size එක අඩු කරගන්න පුළුවන්. ඒ වගේ තමයි PDF එක split කරන්න පුළුවන්. PDF එක edit කරන්න Word එක PDF එකට convert කරන්න. මෙන්න මෙතන ගොඩක් content creators ලා නැත්තම් image එක වැඩ කරන අයට වැදගත් tools දෙකක් මට පේන්න තියෙනවා. එකක් තමයි මේ upscale image කියන එක. මේක යූස් කරලා අපිට පුළුවන් අපේ low quality තියෙන photo එක ටිකක් resolution එක වැඩි කරගන්න. high quality resolution කරගන්න පුළුවන් මෙන්න මේ AI tool එක පාවිච්චි කරලා. ඒ වගේ තමයි ඉස්සෙල්ලා වගේම බර වැඩි මොකක් හරි image එකක් තියෙනවා නම් අපිට ඒක compress කරගන්න මෙන්න මේ compress image එකේ අපිට පුළුවන්. ඒ වගේ තමයි ඔයාලට වැඩ කරද්දී office එකේ හරි මොනවා හරි වැඩක් කරද්දී ඔයාලට හම්බෙලාදී lock කරලා තියෙන PDF ඒ කියන්නේ password protection එකක් දාලා තියෙන PDF. ඉතින් මෙන්න මේ tool එක පාවිච්චි කරලා අපේ protection එක අයින් කරන්න පුළුවන්. හැබැයි ඔයා password එක දැනගෙන ඉන්න ඕනි මෙතනදී. password එක අයින් කරන්න මෙතනදී ඒක password එක අයින් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි story generator එක image resizer මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන තව වැදගත් දේවල් ටිකක් මම පෙන්නන්න. Instagram video download එකක් මෙතන තියෙනවා. අපිට ලේසියෙන්ම අපේ Instagram වල තියෙන වීඩියෝ එකක් මෙතන URL එක paste කරලා වීඩියෝ එක download කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි background එක blur කරන්න මම ඔයාලට Instagram download එක. ඒ වගේම තමයි මේක TikTok download එකක් ඒ වගේ දේවල් මෙතන තියෙනවා. සහ මේ background එක blur කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් script writer එකක් ඔයාලට බලන්න පුළුවන්. අපිට හිතා ගන්නවත් බැරි තරම් options ගොඩක් AI tools ගොඩක් මෙයාලා freely අපිට භාවිතා කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඉතින් මම හිතනවා මේක අපිට වැඩ කරන කෙනෙකුට ගොඩක් වැදගත් site එකක්. මොකද මේක අපි ගොඩක් කරන්න හිතන දේවල් මේ එක තැනින්ම හොයාගන්න පුළුවන් විදිහේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ සුපිරි platform එකක්. මේක පාවිච්චි කරලා බලන්න. ඒ වගේම තමයි මේ ගැන ඔයාලට හිතන දේ කමෙන්ට් එකක් විදිහට මේ වීඩියෝ එකට දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තව කෙනෙකුට මේ දේ කියලා දෙන්න. මොකද ඔයාට වගේම අනිත් අයටත් එයාලගේ වැඩ ලේසි කරගන්න. ඔයා තාමත් AI ඔයාගේ වැඩ ලේසි කරගන්න භාවිතා කරන කෙනෙක් නෙවෙයි නම් මගේ ඉල්ලීම පුළුවන් තරම් මේ වගේ AI tools AI platform ගැන ඉගෙන ගන්න. මේ වගේ අපිට හිතා ගන්නවත් බැරි තරම් වේගෙන් වැඩ කරන්න පුළුවන්. වැඩ ලේසි කරගන්න පුළුවන් සහ ඔයාගේ කාලය ඉතුරු කරගන්න පුළුවන්. එහෙනම් අද මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න. ඔයා අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරලා bell button එකත් click කරලාම යන්න. මොකද මේ වගේ අලුත් වීඩියෝ එතකොට ඔයාට ඉක්මනටම බලා ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් සුපිරි වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.